මේක බලන කවුරු ඉන්නවා නම් ලංකාවේ ඉටලි වල USA වල වගේ කුෂ් වගේ ඩ්‍රග් එකක් මේ ලීගලයිස් කරන්න තියෙන්නේ. එතකොට මේ සාමාන්‍යයෙන් අර හෙරොයින් අයිස් වරන් වරන් නානා ප්‍රකාර සොම්බි වෙන ඩ්‍රග්ස් වලින් කොල්ලෝ අයින් වෙලා නැචරල් දෙයකට හුරු වෙනවා. මේ ලංකාවේ ක්‍රියේටිවිටි එක වැඩි වෙනවා මේ වගේ දෙයක් කරා නම් කොල්ලොන්ගේ. මොකද මම කියන්නේ අත්දැකීමෙන් ජොයින්ට් එක ගහලා මාර මානේ, ඒ කියන්නේ වෙනම මානයකට ගිහිල්ලා අපිට ඒක මේ ජීවත් වෙන්න පුළුවන්. අපි අර හැමදාම වැඩ කරලා මහන්සි වෙන මිනිස්සු. හරිද? එතකොට අපිට අවශ්‍ය වෙනකොට පොඩි මේ ඇඟේ මහන්සි යන්න, ගෙදරට ගිහිල්ලා පොඩ්ඩක් රිලැක්ස් වෙන්න. ඒ වගේ ස්වභාවික දෙයක් මං නම් කියන්නේ අනුමත කරා නම් මේ ලංකාවේ නීතිගත ඒ කියන්නේ මේ වෙන රටවල ඔය ඇමරිකාව, තායිලන්තය වගේ රටවල නීතිගත කරා වගේ ලංකාවේ නීතිගත කරන්න කියලා. නීතිගත කරන්න කියලා තමයි එතකොට උඹ කියන්නේ අනිත් ඔය වසවිස වලින් කොල්ලෝ බේරෙයි කියලා. ඔව්. අනිවාර්යයෙන්.